දැන් ඉන්නවා මම තායිලන්තේ ප්ලැටිනම් කියලා සිටි එකේ. මේ ඉන්නේ මේ බලන්න මේ වෙලාවේ මම තමයි මේ වෙලාව දැන් 8ට කිට්ටු. මේ බලන්න. මේක මොනවද දන්නේ නෑ. බලන්න ඔක්කොම මේක තමයි ටැක්සි එක. සාමාන්‍යයෙන් තායිලන්ත යනවා නම් ඔයගොල්ලෝ බැංකොක් යනවා නම් සාමාන්‍යයෙන් බෝල්ට් කියලා ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් කරලා ඉන්ටර්නෙට් එක දාගත්තා නම් ඒක හරහා ඔයගොල්ලන්ට මේ අඩුවට ගම මාර්ගේ යන්න පුළුවන්. බයික් රයිඩ් එකක් තියෙනවා ඒකේ. සාමාන්‍යයෙන් මෙහෙ බයික් රයිඩ් එක තමයි ඉක්මනට යන්න පුළුවන් තනියෙන් ආවා නම්. නැත්තම් ටැක්සි එකේ ඇවිල්ලා මෙහෙ ඒක නම් ප්‍රයිස් එකක් දානවා. සාමාන්‍යයෙන් කොහරි අපි ලොකේෂන් එකක් දාපුවම 150 ඉඳලා 300 විතර දානවා. ඒ අතර රේට් එකක් ඒගොල්ලන් ගහලා ඒක මේවා කරගන්නවා. ඉතින් අපි රයිඩ් එක කන්ෆර්ම් කරුවන් පස්සේ අපිට ඩිසයිඩ් කරන්න පුළුවන් ඒක යනවද නැද්ද, නැත්තම් මේ කැන්සල් කරන්නත් පුළුවන්. ඒ විදිහටම එයාපෝට් එක සාමාන්‍යයෙන් ඩොන් මුයන් එයාපෝට් එකට යන්න මම ඉන්න තැනකින් රුපියල් 500 450ක් ඉල්ලුවා ටයි බාත්. නමුත් ඒක බෝල්ට් එකේ හරහා අපි බුක් කරනකොට 200 ගානයි තමයි එන්නේ. 172 ඉඳලා 278ක් වගේ ගානක් තමයි පෙන්නන්නේ. ඒ රේට් එක සාමාන්‍යයෙන් හොඳ රේට් එකක්. 9යි 14න් වැඩි කරනවා. එතකොට ලංකා මුදල කන්වර්ට් වෙනවා. ඒ විදිහටම මේ නයිට් මාර්කට් එක තමයි මේක. මම ඉඳ පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ මාර්කට් එකේ ඇවිල්ලා පැය හයෙන් හයට වෙනස් වෙනවා. ඒ කියන්නේ වෙන කට්ටි දානවා. මේ තියෙන්නේ අපි සිද්ධාල එපේ වගේ බාම් වර්ග, මේ තියෙන ඔක්කොම බාම් වර්ග තමයි. වේදනා නාශකයෝ. මේ ඉන්න හැම මිනිස්සුම ඉන්නවා. මේ බලාගන්න මේක මේ බලාගන්න මේ පළතුරු මංගුස් තියෙනවා, ජම්බු තියෙනවා. මේ ජම්බු 150යි. ඒ කියන්නේ නවය ගානේ වැඩි කරාම 1400ක් වගේ වෙනවා. ඒ වගේම මේ ගඩුගුඩා කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මොර කියලා එකක් තියෙනවා. ඒ වගේම ජාතියක් තමයි අර රතු පාටට තියෙන එකත්. ආ, රම්බුටන් තියෙනවා. රම්බුටන් 100යි. ඒ කියන්නේ 900යි. මේ වර්ග තියෙනවා. තායිලන්ත වර්ග මේ ජම්බෝල තියෙනවා. ජම්බෝල බලන්න ලස්සන. ඒක පාට දෙකම ඔහම දාලා තියෙනවා. ඒ විදිහට මේ මෙතන පැට්නම් කියලා මේ ස්ථානයේ මේක ඇඳුම හැම සෑහෙන අඩු මිල. මෙතනින් තමා අරගෙන ගිහිල්ලා සාමාන්‍යයෙන් ලංකාවේ ලොකු ලොකු වෙළඳ ෂොප් වල විකුණන්නේ. සාමාන්‍ය ටී-ෂර්ට් හැම මේකේ ටයි බාත් 200යි. ඒ කියන්නේ 1800යි. දැන් හොඳ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් බී ක්වොලිටි එකක්. ඒ කියන්නේ කොපි එක. ඔරිජිනල් සාමාන්‍යයෙන් ඔරිජිනල් ෂොප් එක සාමාන්‍යයෙන් 390ක් වගේ වෙනවා. ඒ විදිහට මේ විදිහට මේ ස්ටෝල් ඔක්කොම පැය හයෙන් හයට හයට මාරු වෙනවා. ඒගොල්ලන්ට වෙන ටීම් එකක් එනවා ඊට පස්සේ. මොනවද එහෙම තමයි මේගොල්ලන් හදලා තියෙන්නේ. පැය හයක් දෝ අටක් දෝ ඒක කොහොම හරි ෂිෆ්ට් තුනකට මාරු වෙනවා කියලා තමයි ආරංචි හැටියට මේ වෙනවා. ඒ තායිලන්ත පොලිසිය තමයි. ඒගොල්ලෝ ඔක්කොම ෆ්‍රෙන්ඩ්ලි. මේ බලන්න මේ ස්ථානය කොහොමද කියලා. ලංකාවෙන් ගොඩක් කට්ටිය මේ හරියට තමයි එන්නේ. මේ තියෙන සපත්තු එහෙම. සාමාන්‍යයෙන් තායි බාත් 200ක් වගේ මුදලක් තමයි අලෙවි වෙන්නේ. ඒ කියන්නේ 200 කියන 1800යි. ක්වොලිටි එක ඇවිල්ලා එච්චර 100% ක්වොලිටි එකක් නෙවෙයි. සාමාන්‍ය හොඳයි. මොනද ෆස්ට් ක්වොලිටි එක සාමාන්‍යයෙන් 10000 12000ක වගේ එනවා. මේ තියෙන්නේ මේක 200යි. මේ YouTuber කෙනෙක් ඉන්නවා මේ. හරි.